ගුඩු සැරීම නැත්නම් බර්පින් කියලාත් කියනවා. පුංචි බබෙක් ගෙදර ගෙනාවට පස්සේ අම්මලාට ප්‍රායෝගිකව ගැටලු මතුවෙන තැනක් තමයි මේ ගුඩු සැරීම සම්බන්ධයෙන්. ඉතින් මේ වීඩියෝ එකෙන් මේ සම්බන්ධයෙන් තියෙන සියලුම කාරණා අපි අද කතා කරනවා. මොනවද මේ ගුඩුස් එකක් කියලා කියන්නේ? සාමාන්‍යයෙන් බබාලා කිරි බොනකොට නිවැරදිම ආකාරයට නිවැරදි මිරියව්වෙන් බොන්නේ නැහැනේ. ඉතින් මේකෙදි මේ බබාට විවිධ ප්‍රමාණවලින් වාතය පෙවීම සිද්ධ වෙනවා. මේ විදිහට පෙවුණු වාතය ටික පිට කරලා අයින් කරන එකට තමයි අපි ගුඩුස් සැරීම කියලා සාමාන්‍යයෙන් කියන්නේ. ඉතින් මේ ගුඩුස් සැරීම අනිවාර්යයෙන්ම කරන්න ඕනිද? ඔව්. පුංචි බබෙක් ඉපදුනාට පස්සේ අපි යාට මුල්ම කිරි වේල දෙනවනේ. ඒකෙන් පටන් ගන්න මේ ගුඩුස් සැරීම සෑම කිරි වේලකටම පස්සේ අනිවාර්යයෙන්ම සිදු කරන්න ඕනේ. එතකොට කොච්චර කාලයක් යනකම් මේක කරන්න ඕනිද? සාමාන්‍යයෙන් බබාට තනියෙන් වාඩි වෙන්න පුළුවන් වෙනකන්වත් අපි මේ ගුඩුස් සැරීම සිදු කරන්න ඕනේ. ඒ කියන්නේ උපතේ සිට මාස 4ක් 6ක් වගේ යනකම් කාලයක් ඔයාට මේ ගුඩුස් එක අරින්න සිද්ධ වෙන්න පුළුවන්. එතකොට ගුඩුස් එකක් යන කොච්චර කාලයක් යනවද? විනාඩි 5ක් 10ක් සමහර බබාලා ඉන්නවා විනාඩි 15ක්. තවත් සමහර බබාලා ඉන්නවා විනාඩි 40ක් වගේ මෙයාව තියාගෙන ඉන්න වෙන අවස්ථා තියෙනවා. මේ කොහොම වුණත් පුංචි පැටියට ගුඩුස් එකක් මුඛයෙන් හෝ කුදයෙන් පිට වෙන්න පුළුවන්. ඉතින් අපිට තාම හරිම ක්‍රමයක් නැහැ ගුඩුස් එකක් ගියාද කියලා දැනගන්න. සමහරලාට ගුඩුස් එකක් ගියාම සද්ද ඇහෙන්න පුළුවන්. සමහර වෙලාවට ගුඩුස් එකක් ගියාම සද්ද ඇහෙන්නේ නැහැ. ඉතින් හරියටම ක්‍රමයක් නැහැ ගුඩුස් එකක් ගියාද නැද්ද කියලා අපිට දැනගන්න. එතකොට අපි ගුඩුස් එකක් ඇරියේ නැතුත් මොකක්ද වෙන්න පුළුවන් බබාට? මේකෙදි බබා අඬනවා, බබාගේ බඩ පුරවල් දාලා, එතකොට එයා කිරි බොන්නේ නැහැ, කිරි වේල් ප්‍රතික්ෂේප කරනවා. මේකෙදි වෙන්න පුළුවන් භයානකම දේ තමයි කිරි වමනේ යාම. එහෙම වුණොත් බබාගේ ජීවිතයටත් අනතුරක්. ඉතින් මෙන්න මේ දේවල් ටික වළක්ව ගන්න නම් අපි අනිවාර්යයෙන්ම ගුඩුස් සැරීම සිදු කරන්න ඕනේ. කොහොමද ගුඩුසයක් යවන්න බබාව අල්ලගන්න පුළුවන්? මේකෙදි ක්‍රම නැත්තම් ආකාර කීපයක්ම තියෙනවා. ඔයාට පහසු ක්‍රමයක් පාවිච්චි කරලා චූටි බබාගේ අර පිරිච්ච වාතය ටික අයින් කරලා දාන්න පුළුවන්. ගොඩාක් අම්මලා පාවිච්චි කරන සහ පැරණිම ක්‍රමය මම මෙන්න මේ පෙන්නන විදිහට බබාව අම්මා උසව ගන්න ඕනි. ඒකෙදි බබාගේ බඩ ප්‍රදේශය අම්මගේ උරහිසට තමයි තද වෙන්නේ. ඉතින් මේක පාවිච්චි කරන්න ගොඩාක් අම්මලා බයයි. මොකද සමහර අම්මලාට මේ බබාව උස්ස ගන්න තේරෙන්නේ නැහැ. තවත් අම්මලාට බයයි මේකෙදි බබාගේ මූණ තියෙන්නේ අම්මගේ පිටිපස්සට වෙන්නනේ. එතකොට අම්මට බබාගේ මූණ පේන්නේ නැහැ. ඉතින් මෙන්න මේ කාරණා නිසා මේක ටිකක් අමාරු වෙන්න පුළුවන් කෙනෙක්ට. හැබැයි මෙන්න මේ පෙනෙන ඊළඟට පෙනෙන ආකාරය ඔයාට ටිකක් පහසු වෙන්න පුළුවන්. ඔයා පහසු තැනක වාඩි වෙලා ඊට පස්සේ මෙන්න මේ පෙනෙන විදිහට බබාව ඔයාගේ උකුලෙන් වාඩි කර ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ සුලඟිල්ල ආධාරයෙන් බබාගේ බඩට පොඩි තෙරපුමක් ඇති කරන්න ඕනේ. ඉතින් මේ ආකාරයට තියාගෙනත් ඔයාට පහසුවෙන්ම බබා අඬන එක නලව ගන්නත් පාවිච්චි කරන ක්‍රමයක් විදිහටත් ගුඩුස් එක අරින්නත් මේ විදිහ පාවිච්චි කරලා ඔයාට පුළුවන්. මෙන්න මේ ඊළඟට පෙන්වන ක්‍රමය තමයි ඔයා වාඩි වෙලා බබාගේ බඩ ප්‍රදේශය ඔයාගේ කකුලට හේතු වෙන විදිහට තියාගෙන ඊට පස්සේ මේකෙදි ඔයා අනිවාර්යයෙන්ම බබාගේ හිසට ඔයාගේ අතින් ආධාර කරන්න ඕනේ. ඊට පස්සේ බබාගේ පිට හෙමින්ට පිරිමදින්න ඕනි. ඒකෙදි බබාට ගුඩුස් එක පිට වෙලා යනවා ටික වෙලාවක් මේ විදිහට තියාගෙන ඉන්නකොට. හරි. මෙන්න මේ ක්‍රම වලින් එකක් පාවිච්චි කළා මං කියනවා ගුඩුස් එක යවා ගන්න පුළුවන් කියලා. හැබැයි මේ හැම ක්‍රමයකදීම ඔයාට ඉෂ්ට වෙන්න ඕනි කාරණා දෙකක් තියෙනවා. බබා නැත්තම් බබාගේ කඳ කෙලින් තියෙන්න ඕනි සහ ඒකෙදි බබාගේ බඩ යම් තෙරපීමකට ලක් වෙන්න ඕනි. එන්නේ එහෙම වුණොත් විතරයි ගුඩුස් එකක් පිට වෙන්නේ. අපේ අම්මලාට ඊළඟට ගැටලුවක් මතුවෙන තැනක් තමයි මේ පුංචි බබාලා කිරි බිබීද්දි නිදිනවනේ. එහෙම වුණොත් මේ බබාව හරවලා කිරි දෙන්න ඕනිද? හරි අමාරු වෙන්නේ නිදි කරගන්නේ. හැරියොත් නලව ගන්න බෑ. මේ නිදිය ගත්තාම තමයි ඔක්කොම වැටික් කරන්න අම්මලා බලාගෙන ඉන්නේ. එහෙම වුණොත් අම්මලාට බය වෙන්න දෙයක් නැහැ. අහරව ගුඩුස් යවන්න ඕන නැහැ. ඒ විදිහටම බබා නිදිය ගන්න දෙන්න. හැබැයි බබා ඇහැරියට පස්සේ ඔයා කිරි දෙන්න ගන්නකොට ගුඩුස් එක ඇරලා තමයි කිරි දෙන්න ඕනේ. එහෙම නැතුව අර කලින් කිරි ටික බීලා වාතයත් පිරලානේ තියෙන්නේ. ඒ ටික උඩටම ඔයා ආයේ කිරි පෙව්වොත් එහෙම මෙයාට කිරි වමන යාම සිද්ධ වෙන්න පුළුවන්. හැබැයි ඔයා අර ගුඩුස් එක යවන්න නැතුව බබා නිදි කරවනවනේ.
එහෙම වුණාම නිදි කරවන්න ඕනි බබාව පැත්තකට හරවලා. හොඳට බබා පැත්තට හරවලා බබාගේ පිට පැත්තට වෙන්න කොට්ටයක් හේතු කරලා තියන්න. එහෙම වුණාම ඔයාට කිසිම සැකයක් නැහැ. කිරිවමනේ ආවත් කටින් බේරලා යනවා. එතකොට අම්මට බය වෙන්න දෙයක්වත් නැහැ. අනිත් එක තමයි මං කියවන ගුඩුස් එකක් ගියාද නැද්ද කියලා හරියටම දැනගන්න ක්‍රමයක් නැහැ කියලා. මේ ගුඩුස් එකක් ගියේ නැහැ කියලා සැක හිතෙන හැම වෙලාවකම ඔයා බබාව නිදි කරවනවා නම් පැත්තට හරවලා නිදි කරන්න ඕනේ. එතකොට අර කිරිවමනේ ගිහින් බබාට ජීවිතයට අනතුරක් වෙන්න තියෙන එක වළක්ව ගන්න පුළුවන්. ඔබට සහ ඔබේ පවුලේ සැමට වැදගත් වන සෞඛ්‍ය කරුණු හෙල්ත් ප්ලස් ඔස්සේ අපි නිරන්තරයෙන්ම අරගෙන එනවා. ඉතින් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟට ගෙන්න ගන්න bell icon එකත් click කරලා තියාගන්න. මේ සම්බන්ධයෙන් හෝ තවත් කරුණු දැනගන්න ඕනි මාතෘකා තියෙනවා නම් ඒවා comment section එකට ඇතුළත් කරගෙන යන්න.